ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද? ඔයාට එනව නේද? ඔයාද ඔෆිස් එකේ නෑ නේද? ඔයාට එන්නේ නෑ නේද? නේද? නෑ නේද? මොකක්ද මේ ප්‍රශ්න ස්ටයිල් එක? Hi, welcome back to English Tube. Today we are going to talk about tag questions. අද අපි කතා කරන්නේ tag questions. මේ tag questions කියන්නේ මොනවද කියලා බලමු. දැන් අපි සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් අහනකොට අපි මෙන්න මේව යන්නේ. අපි අහනවා ඔයාද ඔෆිස් එකේ ඉන්නවද? ඔයාට එනවද? අපි ප්‍රශ්නයකට අන්න එහෙම. ඒ කියන්නේ අපි ප්‍රශ්නයක් අහනවා කියන්නේ උත්තරේ අපි දන්නේ නැහැ. දන්නේ නැතුව ප්‍රශ්න අහන්නේ. දැන් අපි මෙන්න මෙහෙම බලමු. ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද? ඔයාට එනව නේද? එහෙම නැත්නම් ඔයාද ඔෆිස් එකේ නෑ නේද? ඔයාට එන්නේ නෑ නේද? එතකොට මෙන්න මේ වගේ ප්‍රශ්න අපි අහන්නේ උත්තරේ දැනගෙන හැබැයි අපි කන්ෆර්ම් කරන්න අහන්නේ. මෙන්න මේ වගේ ප්‍රශ්නට අපි කියනවා tag questions. ඉංග්‍රීසි වලදී මෙන්න මේ ස්ටයිල් එක අපි පාවිච්චි කරන්නේ මේ tag questions කියන රටාව පාවිච්චි කරලා. දැන් වලට වෙනස හොඳට තේරෙන්නේ නැති. දැන් අපි ඔයා ඔෆිස් එකේ ඉන්නවද කියලා අහන්නේ අපි දන්නේ නැතුව අහන්නේ. ඔයා ඔෆිස් එකේ ඉන්නව නේද කියලා අහන්නේ අපි දන්නවා අපි කන්ෆර්ම් කරන්න අහන්නේ. ඒතර මෙන්න මේ රටාව ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. හොඳයි. එතකොට මේ tag questions කියන එක මේක අපි spoken English වල හුඟක් ඉංග්‍රීසි කතා කරනකොට විතර භාවිත වෙන දෙයක්. මම දැකලා තියෙනවා ගොඩක් මට ඇහිලා තියෙනවා මම අහලා තියෙනවා ගොඩක් ලංකාවේ කට්ටිය මේකට පාවිච්චි කරන මේ no කියන එක. You are coming no? ඒක වැරදි. පාවිච්චි කරන්න එපා ඒක වැරදි. ඒ no කියන එක අපි හරියට කියන්නයි අපි මේ පාඩම අද ඉගෙන ගන්න. හොඳයි. මේ පැටර්න් එකේදී අපිට මේක තේරුම් ගන්න තියෙන හොඳම ක්‍රමය දැන් ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද කියන එකේදී අපි දන්නවා කොටස් දෙකක් තියෙනවා. ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද? එතකොට අපි මේ කොටස් දෙක කඩා ගමු. පළවෙනි කොටස ඔයාද ඔෆිස් එකේ ඉන්නවා. දෙවෙනි කොටස නේද? එතකොට පළවෙනි කොටස යන්නේ ප්‍රකාශයක් හැටියට. ඒක ඔයාද ඔෆිස් එකේ නෑ නේද ඇහුවොත් ඒත් ප්‍රකාශයක්. පළවෙනි එක යථාර්ථ ප්‍රකාශයක්, දෙවෙනි එක නැතාර්ථ ප්‍රකාශයක්. දැන් බලමු එහෙම. ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද කියන එක ගත්තොත් ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද? පළවෙනි කොටස අපි ලියන්නේ යථාර්ථ ප්‍රකාශය you are in the office. ඔයාද ඔෆිස් එකේ ඉන්නවා කියන්නේ you are in the office. ඊළඟට නේද කියන එක තමයි අපි ඊළඟට හදන්න ඕනේ. අපි නැතාර්ථ එක ගත්තොත් ඔයාද ඔෆිස් එකේ නෑ නේද? එතකොට ඔයාද ඔෆිස් එකේ නෑ. You are not in the office. You are not in the office today. එතකොට නේද කියන එක ආයෙ හදන්න ඕනේ. දැන් මේක කරන්න මෙහෙමයි. ඉස්සෙල්ලාම අපි ගමු යථාර්ථයේ ප්‍රකාශය ගමු. ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද කියන එක. එතෙන්දී අපි පළවෙනි කැල කඩා ගන්නවා. ඔයාද ඔෆිස් එකේ ඉන්නවා කියන එක. You are in the office. දෙවෙනි කොටස නේද කියන එක. දෙවෙනි එකනේ අපි දැන් ප්‍රශ්නේ කරන්න හදන්නේ. ටැග් ක්වෙස්චන් එක හදන්න යන්නේ. එතෙන්දී අපි කරන්නේ අර පළවෙනි කොටසම නැතාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කරනවා. දැන් බලන්න. ඔයාද ඔෆිස් එකේ ඉන්නවා. You are in the office today. ඒක නැතාර්ථයට හැරුවම you are not in the office today. ප්‍රශ්නාර්ථයට හැරුවම aren't you in the office today. එතකොට අර office today කියන කොටස අයින් කළාම aren't you තමයි ඉතුරු වෙන්නේ. එතකොට සම්පූර්ණ වාක්‍යය හැදෙන්නේ you are in the office today aren't you. You are in the office today aren't you. දැන් බලන්න මුළු කොටස යථාර්ථයේ ප්‍රකාශයක් හැටියට ගියා. දෙවෙනි කොටස අපි හැදුවේ ඒක නැතාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කළා දැම්මා. ඊට පස්සේ බලමු අනිත් එක නැතාර්ථයෙන් අහනකොට ඔයාද ඔෆිස් එකේ නෑ නේද කියන එක. එතකොට ඒක අපි කරන්නේ ඔයාද ඔෆිස් එකේ නෑ. You are not in the office. You are not in the office today. නේද කියන එක ඔන්න නැතාර්ථයෙන් තියෙන්නේ. අපි යථාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කළා දානවා. එතකොට ඔන්න you are not in the office today යථාර්ථයට හැරුවම you are in the office today. ප්‍රශ්නාර්ථයේදී are you in the office today. අග කොටස අයින් කළාට පස්සේ are you. එතකොට you are not in the office today are you. එතකොට අපිට මේ පැටර්න් එක තේරුම් ගන්න තියෙන්නේ පළවෙනි කොටස යථාර්ථය නම් දෙවෙනි කොටස නැතාර්ථයේ ප්‍රශ්නාර්ථය. පළවෙනි කොටස නැතාර්ථයෙන් කිව්වොත් දෙවෙනි කොටස යථාර්ථයේ ප්‍රශ්නාර්ථය. මොකද තමයි පැටර්න් එක. ඊළඟට අපි බලන්න ඕනේ මේකේ main verb එක. මේක be verb එකක් නේ. එතකොට be verb එකක් හින්දා be verb එකේම තමයි අනිත් පැත්ත හැදෙන්නේ. ඒ වගේම අපි tense එක බලන්න ඕනේ. මේක කාලේ වර්තමාන කාලද අතීත කාලද අනාගත කාලද. ඒක සලකලා තමයි අපි මේ කොටස හදන්නේ. අපි දැන් examples එක බලමු. එතකොට මේක පැහැදිලි වෙයි. ඒ වයින් මුලින්ම බලුවොත් ඔයාද ඔෆිස් එකේ ඉන්නව නේද කියන එක ඔන්න යථාර්ථයෙන් යනවා. එතකොට අපි අහන්නේ you are in the office today aren't you. එතකොට ඔයාද ඔෆිස් එකේ නෑ නේද කියලා අහන එක you are not in the office today are you. දැන් අපි ඒක past tense එකකින් ගත්තොත් ඔයා ඊ ඔෆිස් එකේ හිටියේ නේද? You were in the office today weren't you. ඔය ඔෆිස් එකේ අපි ඒක හැදුවේ you were in the office today කියලා හැදුවා. ඒකම ප්‍රශ්න ටැග් ක්වෙස්චන් එක හදන්න අපි නැතාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කළා. past tense එකටම දැම්මා. You were in the office today weren't you. අපි ඒක ඔය ඔෆිස් එකේ හිටියේ නෑ නේද කියලා ඇහුවා නැතාර්ථයෙන්. එතකොට you were not in the office today were you.
You were not in the office today, were you? එතෙන්දී අපි කලේ පළවෙනි කොටස යථාර්ථයෙන් යවුවා අතීතේ. දෙවෙනි කොටස අපි ප්‍රශ්නාර්ථයට දැම්මා, යථාර්ථයට දැම්මා, කොටසක් අයින් කළා දැම්මා. Were you? හරි. අපි දැන් බලමු future tense එකෙන්. එතෙන්දී අපි කරන්නේ සරල අර පැටර්න් එකමයි. ඔන්න future tense එකට දානකොට ඔයා හෙට ඔෆිස් එකේ ඉන්නව නේද? එතකොට යථාර්ථයෙන් අහන්නේ You will be in the office tomorrow, won't you? පළවෙනි කොටස අනාගතයට දැම්මා. යථාර්ථයෙන් ප්‍රශ්නාර්ථය හදන්න අනාගතයේ ප්‍රශ්නාර්ථය හදලා යථාර්ථයට දාලා කොටසක් අයින් කරලා. You will be in the office tomorrow, won't you? දැන් යථාර්ථයෙන් කිව්වොත් ඔයා හෙට ඔෆිස් එකේ ඉන්නේ නෑ නේද? ඔයා හෙට ඔෆිස් එකේ ඉන්න එකක් නෑ නේද? එතකොට යථාර්ථයෙන් යන්නේ You will not be in the office tomorrow. නැත්නම් You won't be in the office tomorrow, will you? දෙවෙනි කොටස අපි යථාර්ථයට දැම්මා. ප්‍රශ්නාර්ථයක් කළා කොටසක් අයින් කළා. යථාර්ථයෙන් ගියොත් You will be in the office tomorrow, won't you? යථාර්ථයෙන් ගියොත් You won't be in the office tomorrow, will you? දැන් අපිට තේරෙනවද මේ පැටර්න් එක යන හැටි? යථාර්ථයෙන් අහනවා නැථාර්ථයෙන් අහනවා. ටැග් ක්වෙස්චන් එක හදද්දි කරන්නේ මේක යථාර්ථේ නම් ටැග් ක්වෙස්චන් එක යථාර්ථයට දාලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කරනවා. ප්‍රධාන වාක්‍යයේ යථාර්ථයෙන් යනවා නම් ටැග් ක්වෙස්චන් එක හදනකොට නැථාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවලා කොටසක් අයින් කරනවා. ටෙන්ස් එක අපි මේන්ටේන් කරනවා. ඒ ටෙන්ස් එක අපි තියා ගන්නවා. අතීත කාලද, වර්තමාන කාලද, අනාගත කියන එක අපි මේන්ටේන් කරන එක තියා ගන්නවා. ඒ වගේම be verb එකක්ද, regular verb එකක්ද කියන එක අපි සලකා බලනවා. අපි තව එක්සැම්පල්ස් ටිකක් බලමු. මම ඉන්නේ හරි පන්ති කාමරේද. ඒතර අපි සාමාන්‍ය ප්‍රශ්නයකට අහන්නේ am I in the correct classroom? Am I in the correct classroom? මේක මේ ප්‍රශ්නේ අහන්නේ උත්තරේ දන්නේ නැතුව. දැන් අපි අර ටැග් questions වල දාන්නේ උත්තරේ දැනගෙන confirm කරන්න අහන්නේ. එතකොට I am in the correct classroom, aren't I? මම කිව්වා I am not කියන එක කෙටි කළාම aren't කියලා ගන්නෙ. අපි පහුගිය පාඩම් වල කතා කළා. I am in the correct classroom. I am in the correct classroom, aren't I? එහෙම නැත්නම් අපි නැතාර්ථයෙන් කිව්වොත් I am not in the correct classroom. Am I? I am not in the correct classroom. Am I? දැන් අපි regular verb එකක් එක බලමු. දැන් මෙන්න මේ උදාහරණය ගන්නකො. මට අහන්න ඕනේ ඔයාගේ සින්දුවට කැමතිද? Do you like that song? ඒක ප්‍රශ්නයක්. දැන් අපි ඒක tag questions විදිහට හද්දි මම දන්නවා ඔයාගේ සින්දුවට කැමති කියලා මම confirm කරන්න ඕනේ. එතකොට අපි ඒක කියන්නේ ඔයාගේ සින්දුවට කැමති නේද? අපි එහෙමයි tag question එක හදන්නේ. එහෙම නැත්නම් ඔයාගේ සින්දුවට කැමති නෑ නේද? ඔන්න නැතාර්ථය. අපි යථාර්ථය එක බලමු. ඔයාගේ සින්දුවට කැමති නේද? ඔයාගේ සින්දුවට කැමති කියන කොටස ඒ කියන්නේ you like that song. You like that song. ඔන්න දැන් පළවෙනි කොටස හදුවා. ප්‍රශ්නේ හදනකොට ඒක අපි ප්‍රශ්නෙට දානවා, නැතාර්ථයට දානවා, කොටසක් අයින් කරනවා. එතකොට you like that song. එතකොට do you like that song? ප්‍රශ්නේ නැතාර්ථයට දාම don't you like that song. එතකොට like that song කියලා අයින් කළාම don't you විතරේ. එතකොට you like that song, don't you? ඔයාගේ සින්දුවට කැමති නේද? You like that song, don't you? ඒ වගේම නැතාර්ථයෙන් කියනකොට අපි දන්නවා නැතාර්ථයෙන් යන්නේ you don't like that song. You don't like that song. අනිත් පැත්ත අපි හදනකොට යථාර්ථයට දාලා ප්‍රශ්නාර්ථයට දාන්න. යථාර්ථයට හරවලා ප්‍රශ්නාර්ථයට හරවනවා. එතකොට you don't like that song, do you? අපි දැන් past tense එකෙන් බලමු. එතකොට past tense එකෙන් අපි කියන්නේ ප්‍රශ්නයක් වගේ අහනවා නම් did you like that song? ඒ කියන්නේ ඔයාලකට කැමති වෙලා හිටියද? කියන්නේ past tense එකෙන් ප්‍රශ්නේ. tag question එකේදී ඔයාගේ සින්දුවට ඔයාගේ song එකට කැමති වෙලා හිටියා නේද? එතකොට past tense එකෙන් අපි කියන්නේ you liked that song. ඔන්න tag question එක හදනකොට ප්‍රශ්නාර්ථයේ නැතාර්ථය. Did you like that song? Didn't you like that song? එතකොට ඔන්න like that song කියලා අයින් කළාම you liked that song, didn't you? අපි නැතාර්ථයෙන් ගත්තොත් you didn't like that song, did you? නැතාර්ථයෙන් ගත්ත හින්දා අපි ප්‍රශ්නය හදනකොට tag question එක හදනකොට යථාර්ථයට හැරෙවුවා ප්‍රශ්නාර්ථයට හැරෙවුවා. You didn't like that song, did you? දැන් අපි ඒක future tense එකෙන් බලමු. ඒතර අපි මම අදහස් කරන මේ සින්දුවට දැන් කැමති නෑ නමුත් අනාගතේ කැමති වෙයි. අන්න ඒ වගේ අදහසක්. එතන අපි future tense එකෙන් කෙලින්ම අහනවා නහනේ will you like that song? ඔයා මේ සින්දුවට ආස වෙයිද? ඒ ප්‍රශ්නේ tag question එකේදී අපි දන්න ඔය ආස වෙනවයි කියලා confirm කරන්න අහනවා. එතකොට you will like this song, won't you? එනවා මේ song එකට කැමති වෙනවා නේද? කැමති වෙනවා කියන එක you will like this song. ඔන්න නේද කියලා අහනකොට අපි නැතාර්ථයට සහ ප්‍රශ්නාර්ථයට හරවලා කැලලක් අයින් කරනවා. Will you like this song? Won't you like this song? නැතාර්ථයට හරවුවාම කැලලක් අයින් කළාම won't you? Will you like this song? Won't you? එහෙම නැත්නම් අපි නැතාර්ථයෙන් කිව්වොත් you will not like this song, will you? ඔයා මේ සින්දුවට ආස වෙන්නේ නැහැ නේද? ඔයා මේ සින්දුවට ආස වෙන්නේ නැහැ නේද? You will not like this song, will you? පළවෙනි එක නෙගටිව් හින්දා දෙවෙනි එක පොසිටිව් කළා ප්‍රශ්නාර්ථයට දැම්මේ. ඊළඟට බලමු දැන් අපි දැන් V verbs එක මේ tag question එක හදන්න බැලුවා. regular verbs එක බැලුවා. ඊළඟට බලමු have has ක්‍රියාවත් එක්ක. අපිට have has ක්‍රියාවත් එක්කත් මේ tag questions හදන්න පුළුවන්. දැන් මෙන්න මේ උදාහරණ බලන්න. මම අහනවා ඔයා කලින් කාර් එකක් drive කරලා තියෙනව නේද? හරිද? අපි සාමාන්‍ය ප්‍රශ්න අහන්නේ ඔයා කලින් කාර් එකක් drive කරලා තියෙනවද? මොන ප්‍රශ්නේ? උත්තරේ දන්නේ නැතුව අපි අහන්නේ. ඔයා කලින් කාර් එකක් drive කරලා තියෙනවද?
have you driven a car before? Perfect tense එක අහන්න. Have you driven a car before? එතකොට අපි ඒක tag questions වලින් අහනකොට ඔයා කාර් එකක් කලින් drive කරලා තියෙනව නේද? ඔන්න දැන් දන්නවා අපි confirm කරන්න අහන්නේ. ඔන්න drive කරලා තියෙනවා කිව්වොත් you have driven a car before. You have driven a car before. ඔන්න නේද කියන එක අහන්න. ඒතර have you driven a car before? Haven't you driven a car before? කොට haven't you කොටස ගත්තා driven a car before අයින් කළා. එතකොට you have driven a car before, haven't you? You have driven a car before, haven't you? ඒ වගේම ඔයා කාර් එකක් කලින් drive කරලා නැහැ නේද කියලා අහනකොට you have not driven a car before, have you? You have not driven a car before. ඔන්න ප්‍රශ්නාර්ථයට හැදුවා haven't you driven a car before? දැන් මේක negative වෙන අනික positive කරනවා. Have you driven a car before? එතකොට have you ඉතුරු වෙනවා driven a car before අයින් කරලා. You have not driven a car before, have you? හරි එතකොට past tense එකේදී ඒ pattern එක මම අපි පාවිච්චි කරනවා. එතකොට past tense එකේදී you had driven a car before, hadn't you? ඔයා කාර් එකක් කලින් drive කරලා තිබුණා නේද? You had not driven a car before, had you? ඔයා කාර් එකක් කලින් පදලා තිබුණේ නෑ නේද? කොයි වෙලෙත් ප්‍රකාශයේ යථාර්ථය නම් tag question එක නැතාර්ථී ප්‍රශ්නාර්ථයෙන් යන්නේ. ප්‍රකාශය නැතාර්ථයෙන් නම් tag question එක යථාර්ථී ප්‍රශ්නාර්ථයෙන් යන්නේ. හරි අපිට future tense ගත්තොත් අපි අනාගතයේ එක පොඩ්ඩක් සරල කළා මම කියන්නම්. දැන් අපි හිතමු ඔයාට කාර් එකක් ළඟදී හම්බෙයි කියන එක. ඒතර you will have a car soon. එතකොට ඒක ප්‍රශ්නාර්ථය තමයි will you have a car soon? Will you have a car soon? ඔයාට ළඟදීම කාර් එකක් හම්බෙයිද? ඒතර tag question එක හදනකොට අපි කරන්නේ you will have a car soon, won't you? Future. එතන පාවිච්චි කරන්නේ will not කියන එක. එතකොට you will have a car soon, will you have a car soon, won't you have a car soon? එතකොට you will have a car soon, won't you? එතකොට නැතාර්ථයෙන් ගත්තොත් you will not have a car soon, will you? You will not have a car soon, will you? මොකද පළවෙනි එක නැතාර්ථයෙන් කියන්නේ නම් future වෙලා නැතාර්ථයේ ප්‍රශ්නාර්ථයක් වෙන්නේ. එතකොට will you? You will not have a car soon, will you? හරි අපි මෙහෙම දෙයක් දෙන්නෙක් තරහ වෙලා ඉන්නවා. දැන් ඔන ටෙක්ස්ට් මැසේජ් කරන්න නැහැ දෙන්නම. එතකොට කෙනෙක් කියනවා මම ඉස්සෙල්ලාම ටෙක්ස්ට් කරන්න ඕනේ නේද? ඒ කියන්නේ එයා හිතනවා නෑ මම තමයි වැරද්ද කළේ. මම ඉස්සෙල්ලා එයාට SMS එකක් කරන්න ඉස්සෙල්ලා ටෙක්ස්ට් කරන්න ඉස්සෙල්ලා. එතකොට අපිට කියන්න පුළුවන් I should text first, shouldn't I? ඒ කියන්නේ මම ඉස්සෙල්ලාම ටෙක්ස්ට් කරන්න ඕනේ නේද? එතකොට නැතාර්ථයෙන් කිව්වොත් I should not text first, should I? I should not text first, should I? ඒ කියන්නේ මම ඉස්සරහම ටෙක්ස්ට් කරන්න ඕනේ නැහැ නේද? හරි ඊළඟට බලමු continuous tense එකෙන්. එයා ඔබට හුම්කම් දෙමින් ඉන්නවා නේද? He is listening to you, isn't he? අර වගේම අපි ප්‍රශ්නාන්තරය දුවා is he listening to you? Isn't he listening to you? ඒතර listen to you කොටස අයින් කළාම isn't he? He is listening to you, isn't he? අපි නැතාර්ථයෙන් කිව්වොත් he is not listening to you, is he? He is not listening to you, is he? අර අපි දන්න මේ පැටර්න් එක තමයි පාවිච්චි කරන්නේ. යථාර්ථයේ ප්‍රකාශයද නම් නැතාර්ථයේ ප්‍රශ්නාර්ථයේ හරවනවා. නැතාර්ථයේ ප්‍රකාශයන් නම් යථාර්ථයේ ප්‍රශ්නාර්ථයට හරවනවා. කොටසක් අයින් කළා දානවා. past tense එක ගත්තොත් he was listening to you, wasn't he? නැත්නම් he was not listening to you, was he? future tense ගත්තොත් he will be listening to you, won't he? He won't be listening to you, will he? කොයි වෙලෙත් tense එක බලනවා. be verb එකක්ද regular verb එකක්ද බලනවා. පළවෙනි කොටස යථාර්ථ ප්‍රකාශයක් නම් නැතාර්ථයේ ප්‍රශ්නාර්ථයෙන් දෙවෙනි කොටස හදනවා. පළවෙනි කොටස නැතාර්ථයේ ප්‍රකාශයක් නම් යථාර්ථයේ ප්‍රශ්නාර්ථයෙන් දෙවෙනි කොටස හදනවා. පළවෙනි කොටස යථාර්ථයේ ප්‍රකාශයක් නම් දෙවෙනි කොටස නැත ප්‍රශ්නාර්ථය. පළවෙනි කොටස නැතාර්ථයේ ප්‍රකාශයක් නම් දෙවෙනි කොටස ඇත ප්‍රශ්නාර්ථය. වැඩි කොටසට අයින් කළා දානවා. ඔයා හිට එනව නේද? බලන්න ඒක ඔයා හිට එනව නේද? ඒක අපි මම කලින් වලට කියලා දීලා තියෙනවා. අපි continuous tense එක පාවිච්චි කරන අවස්ථා දෙකක් මේ මොහොතේ කරමින් පවතින එකක්. එමෙතන past tense එක නම් අතීතයේ කරමින් පැවතිච්ච එකක්, future tense නම් අනාගතයේ කරමින් පවතින තියෙන එකක්. ඊට අමතරව continuous tense එක අපි පාවිච්චි කරනවා නුදුරු අනාගතයේ සිදුවෙන්න යන සිදුවීමකට. ඒක ඔයා හිට එනව නේද? කියන්නේ are you coming tomorrow? එහෙනම් මම හිට එනවා. I'm coming tomorrow. ඒක continuous tense එකෙන් කිව්වට අපි නුදුරු අනාගතයේ definitely අනිවාර්යයෙන්ම සිද්ධ වෙන යන දෙයකට අපි continuous tense එක පාවිච්චි කරනවා. ඒතර අපි ඒ example එකෙන් මෙහෙම අපි ඒක අරගෙන අපි example එක බලමු එහෙම. ඔයා හිට එනවා නේද? අපි අර එනවා කියලා දන්නවා කන්ෆර්ම් කරන්න අහන්නේ. ඔයාට ට්‍රිප් එකක් දෙනවනේ. අන්න ඒ වගේ අහන්නේ. එතකොට අපිට අහන්න පුළුවන් ඔයා හිට එනවා නේද? ඔයා හිට එනවා කියන එක you are coming tomorrow. එතකොට ඔන්න ඇත අපි පොසිටිව් දෙන්න අහන්නේ. එතකොට නැත්නම් ප්‍රශ්නාර්ථය aren't you? You are coming tomorrow, aren't you? එහෙම තමයි ඔයා හිට එන්නේ නැහැ නේද? You are not coming tomorrow, are you? ඒ වගේම අපි හිට ට්‍රිප් එක යනකොට කොහරි අපි හම්බ වෙනවා පොළොස් කනුව ගාව. We are meeting tomorrow at the clock tower, aren't we? එහෙම නැත්නම් we are not meeting at the clock tower tomorrow, are we? අපි කියන අපි හිට ට්‍රිප් එක යන පොළොස් කනුව ගාවදී හම්බ වෙනවා නේද? We are meeting tomorrow at the clock tower, aren't we?
එහෙම නැත්නම් අපි හෙට ට්‍රිප් එක යන්න උල්ලෝසු කනුව හම්බෙන්නේ නැහැ නේද? වෙන තැනක හම්බෙන්නේ නැහැ. ඒතර we are not meeting at the clock tower are we? මම තව එක්සැම්පල් එකක් පෙන්නනවා නම් will එකයි would එකයි දාන්න. ඔයා හෙට එනවද කියන එක ප්‍රශ්නේ. will you come tomorrow? අපි සිම්පල් විදිහට ප්‍රශ්නයක් අහන්නේ will you come tomorrow? ඒ කියන්නේ ඔයා හෙට එනවද? අපි උත්තරේ දන්නේ අපි අහනවා. එතකොට අපි අර උත්තරේ දැනගෙන අහනකොට මේ tag question එකේදී ඔයා හෙට එනව නේද? You will come tomorrow. Want you? නේද? කියන එක will not දැම්මා ප්‍රශ්නෙට දැම්මා. Want you. ඒතර ඔයා හෙට එන්නේ නැහැ නේද කියන එක නම් you will not come tomorrow will you? You will not come tomorrow will you? අපි නැතරතෙන් දාන්න ඇතරතේ ප්‍රශ්නාර්ථයට දැම්මා. එතකොට මේ මම කලින් කියලා දිනාට මේ will කියන එක වෙනකොට අපි would දැම්මොත් ඒක possibility එකක්, probability එකක්. ඒ කියන්නේ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් එකක්. conditional. ඒ කියන්නේ මොකක් හරි හේතුවෙන් වෙන්නත් පුළුවන්. අපි will දැම්මොත් ඒක අනිවාර්යෙන් වෙනවා, would දැම්මොත් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. එතෙන්දී අපි මේ tag question එකකට එහෙම දාන්න පුළුවන්. You would come tomorrow, wouldn't you? එහෙම නැත්නම් you wouldn't come tomorrow, would you? හොඳයි. මම හිතනවා ඔයාලට මේ tag questions ගැන අවබෝධයක් ඇති කියලා. මොන හරි නොතේරෙන තැනක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි සමහර එක ගත්තොත් ඔයාලට කරන්න තියෙන මෙච්චරයි. එනවා නේද? එහෙම නේද? ඉන්නවා නේද? එන්නේ නේද? නෑ නේද? එනවා නේද? එන්නේ නෑ නේද? ඉන්නවා නේද? ඉන්නේ නෑ නේද? වෙනවා නේද? වෙන්නේ නෑ නේද? මේ වගේ නේද? එහෙම නැත්නම් නෑ නේද? කියන එකට අපි දාන්නේ tag question. තර no කියලා පාවිච්චි කරන්නේ නැහැ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඉස්සලහම බලන්න ඕනේ මේක view verb එකක් තියෙනවද? regular verb එකක්ද? ඊට පස්සේ බලනවා tense එක, present tense, past tense, future tense. ඊට පස්සේ අපි කරන්නේ මේක යථාර්ථයේ ප්‍රකාශනකින්ද පටන් ගන්න නැතාර්ථයේ ප්‍රකාශනකින්. යථාර්ථේ නම් දෙවෙනි කොටස නැතාර්ථයේ ප්‍රශ්නාර්ථය හදා ගන්නවා. නැතාර්ථයේ ප්‍රකාශය නම් දෙවෙනි කොටස යථාර්ථයේ ප්‍රශ්නාර්ථයට හරව ගන්නවා. සිම්පල්. මේක පොඩක් අපි ප්‍රැක්ටිස් කරද්දී මේක හුරු වෙනවා. මුලින් ටිකක් ඔයාලට පැටලෙනවා වගේ දැනේ. ඒනට ඔයාලට ඒක මේ රෙගුලර් පාවිච්චි කරනකොට මේක පහසු වෙනවා. So if you're new to my channel, subscribe and click the notification bell, share this with your friends. I will see you in the next video.